එහෙමනම් අපි ඊළඟ ආරාධිත අමුත්තා සමග සම්බන්ධ වෙමු. මීළඟ අමුත්තා සමග මේ දැන් මම කතා බහ පටන් ගන්නා විට මම සිතනවා මගේ මුහුණේ පවතින සතුට ආඩම්බරය ඔබට දැකිය හැකියි කියා. අප තව කතාවක් ඔබට රැගෙන එනවා. එය මුහුණට සිනහවක් සහ උද්‍යෝගයක් ගෙන එන්නක් වේවි. සාමය පිළිබඳව වැඩසටහනක් කරගෙන යන පුද්ගලයෙකු දෙසට දැන් අපි හැරෙමු. සාමයේ ජාත්‍යන්තර තානාපති ලෙස හඳුන්වන ඔහු ඉතා ලස්සන මිනිසෙක් ප්‍රේම් රාවත්. සාමය ගෙනියන භාජනයක් ලෙස හඳුන්වන ඔහු ප්‍රේම් රාවත් මා ඉතාමත් සතුටු වෙනවා Google ප්‍රේක්ෂක ජනතාව ඇමතීමට මේ අවස්ථාව ලැබීම ගැන. අති විශිෂ්ටයි ඔබ ශ්‍රී ලංකාවට පැමිණීම ගැන. දැවැත් සතුර ප්‍රේම් රාවත් අපගේ මේ වැඩසටහනට උදෑසනම සම්බන්ධ වීම ගැන. ඔහු නිව්යෝක් ටයිම්ස් සමීක්ෂණ වාර්තා අතර ප්‍රමුඛයෙක්. පුද්ගල අභ්‍යන්තර සාමය හා තෘප්තිමත් බව පිළිබඳ ලොව පුරා දේශන පවත්වන දේශකයෙක්. මුළු ලෝකයේම සාමතානාපති නිව්යෝක් ටයිම්ස් තේරුම් බොහෝ අලෙවි වෙන පොතක කතෘ වන ප්‍රේම් රාවත් කෝලාලම්පූර් වල සිටිනවා. ඔහු මේ ඔක්තෝබර් වල රටෙහි මාධ්‍යවල සමාජිකයන් කිහිප දෙනෙකු හමු වෙනවා. ඔහු සාකච්ඡා පවත්වනවා හිටපු ප්‍රධාන සංස්කාරක මැලේසියන් දේශීය ඒජන්සියේ ආචාර්ය යොන් ෂූ යොන් සමග ගුවන්විදුලි වැඩසටහන් මෙහෙවන උපසභාපති වන මැලේසියන් හඬ සංගමයේ ආනන්ද් රාජාරාම් සහ සතියේ දෝංකාරයේ සහකාර සංස්කාරක මෙලිසා ඩේවිස් සමග. මම හරිම කැමති ඔබ පුද්ගලික සාමය වෙනුවෙන් කතා කිරීම ගැන. මේක සම්බන්ධයක් තිබෙනවාද යමෙකුගේ මානසික සුවයට? ඒකේ තේරුම මානසික සුවය නැතිව යමෙකුට ඇතුළත ශක්තිය හෝ පුද්ගලික සාමය හෝ සොයා ගැනීමට බැරිද? මට නම් ඒක අනික් අතටයි තිබෙන්නේ. ඔබ සාමය සොයාගත් විට තමයි ඔබට මානසික ශක්තිය තිබෙන්නේ. මානසික සුවය සහ ඔබට අවශ්‍ය සුවය ඒක ව්‍යායාමයට යටත් නොවූ මාංශපේශියක් වගේ. සාමයේ මාංශපේශිය ව්‍යායාම කරලම නැහැ. එම සාමයේ ඥාන සම්පූර්ණයෙන් විද්‍යාමාන වීමට ඉඩදී නැහැ. ඉතින් ඇයි අපි කලහ කරගන්නේ කියා අප කල්පනා කරනවා. ඇයි අපි අඩදඹර කරගන්නේ කියා වාඩි වී කල්පනා කිරීම ඉතා පහසුයි. කල්පනාව තමයි අපි කරන්නේ. නමුත් මිනිසුන් තිගැස්සෙනවා මනුෂ්‍යයන් එකිනෙකා සමග සටන් කිරීමට පටන් ගන්නා විට. නමුත් මේ සටන බොහෝ අතීත කාලයක සිට පැවතින දෙයක්. මොකද ඔවුන්ගේ අවධානය සාමය සොයා යන මිනිසුන් වන අප කළ යුතු ගවේෂණය කිරීම වෙත ඇතුළතට යොමු වී තිබුණේ නැති බැවින්. මා කැමති උත්සාහ කරන්න. මොකද්ද ගවේෂණය කියන්නේ? සාමය වෙනුවෙන් කරන ගවේෂණය? ඔව්. බුද්ධිමත් පැවැත්මෙන් ජීවත් වීමට ඔබ මිනිසුන් උනන්දු කරනවා. එය ඔබ ලියූ පොතෙහි සඳහන් කළ දෙයක්. බොහෝ අලෙව්වූ ඔබ ඔබට සවන් දෙන ග්‍රන්ථයේ සඳහන් බුද්ධිමය පැවැත්ම කියන්නේ මොකද්ද? එමදේ ජීවිතයේ අවදියෙන් පවත්වා ගැනීමට මිනිසුන් තමාව දැන හැඳින ගැනීමට ඇති අවශ්‍යතාවය සමග සම්බන්ධතාවයක් තිබෙනවාද? තවද ඔබ පොතෙහි සඳහන් කරනවා කෘතඥතාවයෙන් පිරි හදවතක් ගැන. මේ ගැන තවත් විස්තර කර හැකිද? ඔව්, සියල්ලම ඔබගේ ජීවිතය අවදියෙන් ගත කිරීම ගැනයි. මොකද අපගේ දිවිය නිද්‍රා ස්වභාවයෙන්ම ගත කරනවා. අප උදේ නැගිටිනවා, සෑමදාම එකම චර්යාව කරනවා. මෙනෙහි කිරීමට මොහොතක්වත් භාවිතා කරන්නේ නැහැ. මා ජීවත්ව සිටිනවා යන්නෙහි තේරුම මොකද්ද? මගේ ඉලක්කය වන පරිපූර්ණ වීම, ප්‍රාණවත් වීමට මොකද්ද මට කිරීමට හැක්කේ? තව දුරටත් මාව දියුණු වීමට මා කළ යුත්තේ කුමක්ද? පිගී බැංකුවේ කාසියක් ඔබනවා වගේ මේක. අද කීයක් කාසි දමනවාද? අපි දැන් දන්නවා එම කැටේ තුල කාසි වගේක් ඇති බව. ඉතින් අප මිටියක් රැගෙන සූදානම් කැටේ කඩා දැමීමට. නමුත් අපි කිසිම දෙයක් කැටේ ඇතුළට නොදැම්මොත් මොකද්ද එළියට පැමිණෙන්නේ? ඔන්න ඕක තමයි අපි කරන්නේ. අප එම පිගී බැංකු කැටේ කිසි දෙයක් දාන්නේ නැහැ. ඉතින් අපට අවශ්‍යයි යම් කිසිවක් කැටෙන් එළියට ඒමට. ඉතින් මිනිසුන් සිතනවා මා කුමක්ද මේ දේ සිදුවීමට කළ යුත්තේ කියා. ඉතින් ඔබට බැහැ යමක් එළියට ගැනීම සිදු කර ගැනීමට. මොකද ඔබ කැටයට කිසි දෙයක් දැම්මේ නැති බැවින්. හොඳ දෙයක් විද්‍යාමාන වෙන්නේ කොහොමද? ඔබ ඔබගේ ජීවිතයේ අවදියෙන් ගත නොකළ විට. ඉතින් බුද්ධිමත් පැවැත්මෙහි තේරුම ඇත්තටම මේ ජීවිතයේ බුද්ධිමත්ම ගෙවීම වෙනවා. ඔබ උදෑසන පිබිදීමෙන් පසු ඔබගේ ජීවිතයේ එම දවසට යම් කිසි අරමුණක් තිබිය යුතුයි. ඒ දවසට අරමුණක් පිළිබඳ හැඟීමක් එම දවසට බලපාන පරිදි ඔබට පටන් ගන්නට පුළුවන්. අඩුගානේ එක පෑකින්වත් ඉන්පසු ඒ අදින්න පෑ දෙකක් දක්වා, දික් කරන්න පෑ 3කට, දික් කරන්න පෑ 4කට, පෑ 5කට අදින්න. දවසක් පුරාවට, දවස් 2කට, සුමානෙකට කිසි දෙයක් එකවර සිදු නොවේ. වතුර උණුවීමටත් කාලය ගත වෙනවා. පැස්ටා පිසීමටද කාලය ගත වෙනවා. නූඩල්ස් පිසීමට කාලය ගත වෙනවා. ඉතින් උයන්න දන්නා අය දන්නවා පාන් උඳුනේ දමා එවෙලේම එළියට ගන්නට
බැරි බව අවන්නක ඇතුලේ ඒ ටික වේලාවක් තිබිය යුතුයි. හොඳින් දැවුණු විට ඒ අවන්නකින් එළියට ගත හැකි. එවිට එය ප්‍රියජන කෑමක් වෙනවා. නැතිනම් පාන් එක අමුවෙන් අනන ලද පිටිපමණක් වෙනවා. අපට දැනගැනීමට මේවා වැදගත් දේවල්. ඔබ දැන් කිව් දේ සමග සැසඳූ විට ඔබ මේ යෝජනා කරන්නේ දැන් තිබෙන මේ ශීඝ්‍රගාමීව ගමන් කරන ලෝකයේ මෙම් වැදගත් චරිත ලක්ෂණ අතපසු වී අමතක කර ඇතැයි කියාද? වැදගත් දේවල් පහළට කඩා වැටීම නැවැත්වීමට අපට කළ හැකි දේ කුමක්ද? හොඳයි. පළමුව අප වටිනා දේවල් කුමක්ද යන්න සෝදිසි කර බැලිය යුතුයි. පුද්ගලික සාමය අපට වටිනා දෙයක්ද නැද්ද? දැන් සමහර විට මිනිසුන් සිටිනවා මේ පුද්ගලික සාමය යන වචනය ප්‍රථම වතාවට අහපු අය. කිසිවෙක් සාමය ගැන කතා කරන්නේ නැහැ. ඒගොල්ල කතා කරනවා සාර්ථකත්වයේ උසස් වීම වඩාත් මුදල් හම්බ කරන එක ගැන. ඒවා ඔබ දන්නවාද? ඒ අප හොඳ දේවල් යයි සිතන දේවල්. සියල්ලෝම එම සිහිනය කරා ලුහුබඳිනවා. සැවම ධනවත් වීමට හදනවා. ඇත්තටම තව තවත් ධනවත් වීම කියා දෙයක් නැහැ. වැඩියෙන්ම මුදල් තිබෙන උදවිය තමයි සෑම දිනයකම මුදල් වැඩි කර ගැනීමේ අපේක්ෂාවෙන් තම කාර්යාලයට පැමිණෙන්නේ. මනුෂ්‍යයන්ගේ දියුණු කළ හැකි හැකියාවන් දෙසට අවධානය හැරවිය යුතුයි. මනුෂ්‍යයන්ගේ සත්‍ය වූ දියුණු කළ හැකි හැකියාව කෘතඥතාවයේ සමග යම්කිසි සම්බන්ධතාවයක් තිබෙනවා. කෘතඥතාවයේ මෙන්ම මනුෂ්‍යයෙකුට තිබිය යුතු වන තෘප්තිමත් වීම, ජීවත් වන විට හොඳ හැඟීමක් තිබීම යන දේවල් සියල්ලම මෙම මනුෂ්‍ය හැකියාව සමග යම් ආකාරයකින් සම්බන්ධයක් තිබෙනවා. බොහෝ මිනිසුන් කියවලා තියෙනවා ඔබ ඔබට සවන් දෙන්න යන ඔබ රචනා කළ පොත. මා දැන් මාහට ඇහුම්කම් දෙනවා. ඉතින් යමක් කියන්න හැකි දෙම ග්‍රන්ථය පිළිබඳව. හොඳයි, ඒ ඔබට ඇසෙන දේ අහගෙන ඉඳීම පමණක් නෙවෙයි. ඒ තමයි කන් දෙක මැදින් ඇසෙන ഘോഷාව. හරිද? මොකද බාහිරින් එන ශබ්දවලට ඔබට කන්වලට ඇබයක් ගැසීමට පුළුවන්. ඔබට ඒ නැවැත්විය හැකි. නමුත් ඔබ පුදුම වේවි කොයිතරම් ශබ්දයක් ඔබේ කන් දෙක මැදින් සිදුවෙනවදයි කියා. කිසිම කන්නැබයකින් ඒ නැවැත්විය නොහැකි. මේ ഘോഷාව අප තරුණ කාලයේ සිටම අස ඇති ශබ්දයක්. අපේ දෙමාපියන්, අපගේ පාසල, අපගේ යහළුවන්, ආයතනයේ යන සැවම තව පොඩ්ඩක් ශබ්දය ඇති කරාවේ. මේවායින් පොඩි ශබ්දයක් අප ඇතුළට ගොස් අපට යලි යලි පවසනවා ඔබ මෙහෙමයි එහෙමයි, ඔබ අසාර්ථක පුද්ගලයෙක් කියා. ඔබ අසාර්ථක, ඔබ මේවා ගන්න බැරි වුණ නිසා. මේ අවුරුද්දේ ඔබේ ගන්න. ඉතින් මේ සියලුම ഘോഷා එහාට මෙහාට යනවා එනවා. ප්‍රශ්නේ නම් මේ සිදුවන දේ භයානක බවක් තිබෙනවාද? බොහෝ දෙනෙකුට කියන්න පුළුවනි භයානක නෑ කියා. නමුත් එය භයානකයි. මොකද එය අපගේ සාමය සොරකම් කරනවා. එය අපේ අභිමානය නැති කරනවා. අපගේ දියුණු කළ හැකි හැකියාව, අප හඳුන්වන සෑම දෙයක්ම එම ഘോഷාව අපට අහිමි කරනවා. අවසානයේදී අප නොවන, ඇත්ත නොවන කිසියම් දෙයකට මේ ഘോഷාව විසින් අපව හැඩගස්සනවා. මෙම ග්‍රන්ථය යම්කිසි විනිවිද දැක්මක් ලබා දෙනවා. මේ ഘോഷාව අඩු කරගන්න අන්දම ගැන. අපගේ ඔළුව මැදින් සමාවෙන්න අපගේ කන් මැදින් එන ශබ්දය. ඔව්, පළමුව අවබෝධ කරගත යුතුයි මේ අනිකුත් දේවල් වලින් අපට කොයිතරම් බලපෑම් සිදු වෙනවාද කියා. එම කෝණයෙන් අප ඒ ගැන කල්පනා කරන්නේ නැහැ. ඒක මේ විදියටයි සිතන්නේ. මා යනු මා විසින් තනාගත් ස්වයං නිර්මාණයක් කියා. මා දන්නවා මේවා මගේ අදහස් කියලා. ඔබ ඔබගේ අදහස්යයි ඔබට දමා ගන්නා සම්මානය නැමැති සිතුවිල්ල ඔබගේ අදහස් නොවිය හැක. ඒවා වෙන උදවියගේ අදහස්. මේ පෘථිවි තලයේ දීර්ඝ කාලයක් දිවි ගෙවූ මිනිසුන්ගේ අදහස්. ඔව්හු ප්‍රශ්නවලට මුහුණ දුන් උදවියයි. මේ ආකාරයේ ප්‍රශ්නයක් අප කරා පැමිණි විට අප සිතනවා එය අද්විතීයයි කියා. මා තමයි එය අත්විඳින්නේ. වෙන කිසි කෙනෙක් එම ප්‍රශ්නේ ඒ අන්දමට අත්විඳින්නේ නැහැ. නමුත් මා මිනිසුන්ට දිගටම පවසනවා ප්‍රශ්නය පෙරසේමයි කියා. ප්‍රශ්නය නව ගොදුරක් දැහැගත්තා. ඔබ තමයි එම ගොදුර. එය එක මිනිසෙකුගෙන් තව කෙනෙකුට සහ තවත් කෙනෙකුට යමින් සිටිනවා. මේ ප්‍රශ්නයට පිළිතුරත් ඔබගේ ඇතුළත තිබෙනවා. ඇදහිය නොහැකි දේ නම් මේ ഘോഷාව ඔබගේ සත්‍ය වූ පිපාසය ඔබට අහිමි කරනවා. ඔබගේ ඇත්ත හඬ ඔබට කියනවා පිළිතුරු සොයන්න ඔබගේ අභ්‍යන්තරයෙන් කියා. හොඳයි. මට ඔබගෙන් ඇසිය හැකිද ඇයි ඔබ අපට සාමය පණිවිඩ ඉදිරිපත් කරන්නේ? බොහෝ නායකින්ට තිබෙනවා ආදර්ශ පාට. ආදරය තමයි මාර්ගය. යෝගා තමයි මාර්ගය. එකතු වීම තමයි දිශාව. ඇයි මේ සාමය? ඔබගෙන් මට ඇසිය හැකිද?
ඔවු මොකද සාමය කියන්නේ ඇත්තටම ඔබ සහ දේවත්වය එකතුවීමයි. එවිට එය රාජයෝගයක් වෙනවා. මෙය කායිකව සිදු කරන යෝග ව්‍යායාමයක් නොවේ. ඔබට ඔබගේ කකුල් බෙල්ලේ උඩ තැබිය යුතු හෝ එවැනි දේවල් කළ යුතු නැහැ. මේ ඔබගේ ඇතුළත සිටින අනන්තය ඔබ සමග සම්බන්ධ වීමයි. මට තේරුණා. ඔබ ලියූ පොතෙහි ඔබ කතා කරනවා සමාවදීම ගැන. ඔබට තවත් ගැඹුරු විස්තරයක් සමාවදීම ගැන කිව හැකිද? අපට බොහොමයක් සිටිනවා සමහර නායකයින් අපට ද්‍රෝහි වූ අය. අපගේ විශ්වාසය කඩා බිඳ දැමූ අය. ඉතින් හරිම අමාරුයි සමාවදීම කෙනෙකුට. අපට පුළුවන් මතු පිටින් කියන්න එම පුද්ගලයාට සමාව දෙනවා කියා. නමුත් ඔබට පුළුවනිද එම ක්‍රමවේදය කෙරෙහි පොඩ්ඩක් අප යොමු කරවන්න? ඔව්. මෙහිදී අප යම් දෙයක් තේරුම් ගත යුතුයි. සමාවදීම කියන්නේ අර අනික් පුද්ගලයා වරදින් බේරුණා කියලා නොවේ. සමාවදීම කියන්නේ ඒක නෙවෙයි. සමාවදීම කියන්නේ ඔබ එම අවස්ථාවෙන් ඔබ ලිහා ගන්නා එක සහ ඔබට ජීවිතයේ තව ඉදිරියට යාමට ඉඩදී ගැනීමයි. ඔබට අවශ්‍යයි ඒ අවස්ථාව ලැබීමට මොකද නැතිනම් ඔබ එම සිද්ධියේ සිරවී සිටීවි. එසේ වූයේ නැතිනම් ඔබ ඔබගේ අසමර්ථවීම ඒ මිනිසුන් මත පටවාවි. අන්න ඒක ඉතාමත් නරකයි. ඔවුන් පතුලට ඇද වැටුණු විට ඔබත් ඔවුන් සමග ගිලෙනවා. පළමුව ඔබගේ විශ්වාසය අනික් මිනිසුන් මත රඳවන්න එපා. ඔබගේ විශ්වාසය ඔබ මත තියාගන්න. සොක්‍රටිස් අතීතයේදී පැවසුවා ඔබව දැනගන්න කියා. එම කියමන ඔබට මෙහිදී ප්‍රයෝජනයට ගත හැකි. ඔබ ඔබව දන්නවා නම් ඔබගේ විශ්වාසයද ඔබ කෙරෙහි තැබිය හැකි. අනික් උදවිය මත තබන්නේ නැතිව. සමාජ මාධ්‍යවල වැඩෙන අලුත් පරම්පරාව යන්ත්‍රයක් අතේ ඇතිව ඉපදෙන්නේ. කෙතරම් පහසුද ඔවුන් සමග දේවල් සංනිවේදනය කිරීමට? සාමයේ පණිවිඩයට ඔවුන් කොයිතරම් විවෘතද? හොඳයි, එක අතකින් ඔවුන් ඉතා විවෘතයි. නමුත් සමාජ මාධ්‍යවලින් පමණක් නොවේ සාමය ගැන ඔවුන්ව සංවේදනය කළ හැකි වන්නේ. යම් කිසි ස්ථානයක් තිබෙනවා ඔබට ප්‍රශ්නයක් ඇතිවෙන. මොකද ඔවුන්ට තොරතුරු ලබා ගැනීමට වුවමනා සමාජ මාධ්‍යවලින්ම නිසා සමාජ මාධ්‍යයෙන් නොවෙයි ඒ ලබා දිය යුතු ස්ථානය. සමාජ මාධ්‍ය හොඳට වැජබෙනවා. ඔබට බොරු පැතරවීමට අවශ්‍ය නම් මෙන්න තැන. එසේ නොවුනත් විශ්වාසනීයත්වය බොරුවට අඟවන ස්ථානයක්. එය බොරුවට විශ්වාසවන්තකමක් පෙන්වනවා. එය විශ්වාසයි කියලා අප උපකල්පනය කරනවා. ඉතින් මිනිසුන් මේක බලමින් අරක බලමින් කියනවා මේ ඇත්ත වෙන්න ඇති කියා. එය ඇත්ත නොවේ. එය ඇත්ත නොවේ. මට නම් සාමය ගැන පණිවිඩය දිය යුත්තේ තමා ගැන වගකිව හැකි පුද්ගලයෙකුටයි. ඔවුන් එසේ නොවේ නම් සහ එසේ වීමට බැරි නම් තමන් ගැන වගකීමට උවමනාත් නැතිනම් ඔවුන්ට මෙම පණිවිඩය කුමක්දැයි දැනගැනීමට බැරිවේවි. ඔවුන් පණිවිඩය ඇසුණු විට ඔවුන් ඇදහිය නොහැකි අන්දමට විවෘත වෙනවා. මොකද සාමයේ පණිවිඩය ඔවුන්ගේ හදවත ස්පර්ශ කරන බැවින්. ඕනෑම පණිවිඩයක් ඔබගේ මනසට නැතිව හදවත ස්පර්ශ කරන විට එය ඔබට ඉතා වැදගත් වෙනවා. ස්තුතියි. අවුරුදු ගණනාවක් තිස්සේ යුද්ධයක පැටලී සිටින රටවල් අතර සාමයක් සිදුවිය හැකිද? ඔවුන් එකිනෙකා වෙත වෛරය, ක්‍රෝධය යොමු කරමින් සිටින උදවිය. නමුත් දන්නවාද යුද්ධය ගැන අපට අමුතු අර්ථ දැක්වීමක් තිබෙනවා. යුද්ධය කියන්නේ ටැංකි පාරට බැස්සහම තුවක්කු කටවල් පත්තු කරාම සිදුවෙන දෙයක් කියා අප හිතනවා. ඔව් මේ සියලු දේ සිදුවෙනවා. මේ රටවල් දෙක එකිනෙකා සමග සටන් කරනවා. අපට පුළුවනිද අපගේ සාලය ගැන අවධානය යොමු කිරීමට? අපට පුළුවනිද අපේ නිදන කාමරයට අවධානය යොමු කිරීමට? අපගේ ආයතනවලට අවධානය දිය හැකිද? යුද්ධය සිදුවමින් පවතිනවා. යුද්ධ ටැංකිය අයින් වෙනවා වෙන්ට බැහැ. නමුත් කෝපය තිබෙනවා, ඉරිෂාව තිබෙනවා, බිය තිබෙනවා. ස්වාමි පුරුෂයා භාර්යාව සමග රණ්ඩු වෙනවා, භාර්යාව ස්වාමි පුරුෂයා සමග රණ්ඩු වෙනවා, ළමුන් දෙමාපියන් සමග රණ්ඩු වෙනවා, දෙමාපියන් ළමුන් සමග රණ්ඩු වෙනවා, යහළුවන් රණ්ඩු වෙනවා, යහළුවන් සමග, ගුරුවරු ශිෂ්‍යයන් සමග රණ්ඩු වෙනවා. මේක දිගටම නොනවත්වාම යනවා. පුරවැසියා සටන් කරනවා දේශපාලඥයා සමග, දේශපාලඥයා රණ්ඩු වෙනවා පුරවැසියා සමග. යුද්ධය දැන් සිදු වෙනවා. අහිංසක අයයි යුද්ධවලින් වැඩියෙන්ම කරදර විඳින්නේ.
යුක්‍රේන් වල යුද්ධය මම දකින විට සහ එම යුද්ධ දකින විට මේවා මනුෂ්‍යයන්ගේ මනසේ සිදුවෙන දේවල් වලින් සිදු කරන දිගුවක් බව මා තේරුම් ගන්නවා. එක අතකින් අප කියා ගන්නවා අප දැවැන්ත දියුණුවක් ලබලා කියලා. අනික් අතට සාක්ෂි තිබෙනවා අප සාධන පුඩිම කෑමෙන් අපට සාක්ෂි ලබා දෙනෙම පුඩිම හොඳ සුවඳක් දෙන්නේ නැහැ.